Hello, welcome back to my YouTube channel. අද වීඩියෝ එකෙන් කරන්නේ ගෙදර තියෙන දේවල් පාවිච්චි කරලා කොහොමද nail art එකක් කරගන්නේ කියන එක ගැන. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් please subscribe to my channel. මේ nail art එක කරන්න අවශ්‍ය වෙන්නේ ගොඩාක් පොඩි දේවල් ටිකක්, ගෙදරින්ම හොයාගන්න පුළුවන් දේවල්. ඉතින් ඉස්සෙල්ලාම ඕන වෙන්නේ pins. මේ pins නැත්නම් paper pins උනත් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ අපිට ඕන වෙනවා cotton buds. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙන්නේ අපි පාවිච්චි කරන nail color ටික. ඉතින් මේ clear color එක අපිට අනිවාර්යයෙන්ම ඕනි. ඊට පස්සේ අපිට ඕනි වෙන මේ nail color එකට හුරු color එකක්, මේ වගේ pinkish color එකක් හරි වගේ nail color එකට ගැලපෙන nail color එකක්. ඉතින් ඊළඟට ගන්න කලර්ස් තුන ඔයා කැමති කලර්ස් තුනක් ගන්න පුළුවන්. ඔයාගේ ක්‍රියේටිවිටි එකට ඉඩ දීලා ඔයාට හිතන මැච් වෙන කලර්ස් තුනක් ගන්න. ගොඩක් මැච් වෙන කලර්ස් ගන්න try කරන්න. එතකොට nail art එක ගොඩක් ලස්සනයි. අද මම අරගෙන තියෙන කලර්ස් තුනෙන් එක කලර් එකක් Kiko brand එකේ, අනිත් එක Shaka brand එකේ. ඉතින් මේ brands දෙකේම කලර්ස් වෙන්න ඕනේ නැහැ. ඔයාලා කැමති කලර් එකක් කැමති brand එකකින් ගන්න පුළුවන්. අනික් කලර් එක වියානා එකේ 109 කියන කලර් එක. ඉතින් ඔයාලා කැමති කලර් එකක් මැච් වෙන්න අරගන්න. අපි ඉස්සෙල්ලාම පාවිච්චි කරන්නේ මේ nail කලර් එකට හුරු කලර් එක. මොකද එතකොට අපේ nail එක damage වෙලා තියෙන තැන්වල එක එක කලර්ස් තියන්න පුළුවන්. ඒ නිසා මේ කලර් එක use කරන එකෙන් මුළු nail එකම even tone එකකට ගන්න පුළුවන්. ඒ නිසා තමයි අපි මේ විදිහට අපි ඔක්කොම ඇඟිලි වල nail කලර් එක apply කරගන්නවා. ඉතින් ඔයාලා පාවිච්චි කරන nail colors වල base coat එක include නැත්නම් ඔයාලට පුළුවන් මේ nail color එකට හුරු color එක පාවිච්චි කරන කලින් වෙනම base coat එකක් apply කරලා ඊට පස්සේ ඔයාගේ අනිත් nail colors apply කරන්න. ඒකෙන් ඔයාගේ nail එකට වෙන්න පුළුවන් damage එක අඩු වෙනවා. nail color එක ගොඩක් කල් තියාගන්නත් පුළුවන් වෙනවා. ඉතින් දැන් අපි apply කරපු nude color එක completely dry වෙනකම් විනාඩි 3-4ක් විතර තියන්න ඕනේ. ඊට පස්සේ ඔයා කැමති නම් second coat එක apply කරන්න පුළුවන්. මම නම් අද apply කරන්නේ එක coat එකයි. ඉතින් ඒ coat එක apply කරලා ඉවර වුණාට පස්සේ අපිට පුළුවන් clear color එක apply කරන්න ඒක උඩින්. ඒකෙන් ටිකක් වැඩිපුර apply කරන්න. ඒ වගේම තමයි මේ වෙනකොට ඔයා ඊතුරු colors තුනේම bottles වල lid එක ඇරලා තියාගන්න. ඊට පස්සේ color එක වැඩිම Curex එක අරගෙන මේ වගේ drops දෙකක් තුනක් විතර තියාගන්න. චුට්ටක් වැඩිපුර ගන්න. අරගෙන මේ වගේ dots වගේ තියාගන්න. ඉතින් colors තුනෙන්ම මේ වගේ dots ඉස්සෙල්ලාම හොඳින් nail එකේ ගොඩක් cover වෙන්න නෙවෙයි පොඩ dots කීපයක් තියාගන්න. ඊට පස්සේ මේ වගේ pin එකක් අරගෙන මේ ටික හිමින් blend කරන්න. මුළු colors ඔක්කොම mix කරන්න නෙවෙයි ඕනේ. මේකේ පොඩි art එකක් එන විදිහට චුට්ට blend කරන්න. colors තුනම mix වෙන විදිහට blend කරන්න. එතකොට තමයි මේකේ ලස්සන art එකක් එන්නේ. මේ වගේ nails වල කොන් වලට එනකම්ම හොඳට මේක spread කරන්න. නැත්නම් නියපොතු වල දෙපැත්තේ art එක නැති වෙනවා. අපි තව නියපොත් එක කරලා බලමු. මේ වගේ clear color එක චුට්ටක් වැඩිපුර nail එකට දාගන්න ඕනේ. චුට්ටක් නියපොත්තෙන් පිට ගියට කමක් නැහැ. අපිට ඒක ආපහු අයින් කරගන්න පුළුවන් නිසා පොඩ්ඩක් වැඩිපුර clear color එක apply කරලා ඒක උඩින් මෙහෙම dots තියා ගන්නවා.
ඒව චුට්ටක් වැඩිපුර තිබුණාට කමක් නැහැ. මේ වගේ ටිකක් වැඩිපුර ඩොට්ස් තියාගෙන පින් එක අරගෙන මේ වගේ හිමින් බ්ලෙන්ඩ් කරන්න ඕනේ. ආර්ට් එකක් එන විදිහට බ්ලෙන්ඩ් කරන්න ඕනේ. ඉතින් ඔය nail color එක apply කරනකොට චුට්ටක් මේ වගේ පිට ගෑවුණා නම් ඔයාලට පුළුවන් cotton bud එකක් අරගෙන මේ වගේ හිමින් සැරේ ඒක අයින් කරගන්න. ඉතින් ඔයාලා මේ කලර්ස් ටික බ්ලෙන්ඩ් කරන විදිහට තමයි කොච්චර ලස්සනට ඒ nail art එක එනවද කියන එක තීරණය වෙන්නේ. ඉතින් ඔයාලා ඒ කලර්ස් මික්ස් කරනකොට ගොඩාක් හිමින් හරිම සියුම්ව ඒ ටික ලස්සනට බ්ලෙන්ඩ් කරගන්න. එතකොට තමයි ලස්සනට හොඳට බ්ලෙන්ඩ් වෙලා ලස්සන nail art එකක් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ තමයි අපි කලර්ස් ටික බ්ලෙන්ඩ් කරාට පස්සේ අපිට දකින්න පුළුවන් වෙන්නේ. අපේ nail art ටික දැන් ගොඩාක් දුරට ඉවරයි. තව අපිට එක ස්ටෙප් එකයි තියෙන්නේ. ඒ ස්ටෙප් එක කරන්න කලින් හොඳටම මේ කලර්ස් ටික dry වෙනකන් අපි ෂුට්ටක් වෙලා ඉන්න ඕනේ. අන්තිම ස්ටෙප් එක විදිහට අපි කරන්න යන්නේ අපේ nail art එක උඩින් clear color එක apply කරන එක. මේ විදිහට ක්ලියර් කලර් එක ඇප්ලයි කරන එකෙන් අපේ nail art එක ගොඩාක් කාලයක් තියාගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේ කලර්ස් මික්ස් කරනකොට ඇති වෙච්ච ඒ රෆ් ගතිය නැති කරලා හොඳ ස්මූත් ෆිනිෂ් එකක් අරගන්නත් අපිට පුළුවන්කම තියෙනවා. ඉතින් අපි අපේ nail art එක කරගෙන ඉවරයි. මම හිතනවා මේක හැමෝටම ගෙදර තියෙන දේවල් පාවිච්චි කරලා හරිම ලේසියෙන් ඉක්මනින් කරගන්න පුළුවන් nail art එකක් කියලා. ඔයාලගේ ක්‍රියේටිවිටි එකට ඉඩ දීලා ලස්සනට කලර්ස් බ්ලෙන්ඩ් කරලා මේක ඔයාලා try කරලා බලන්න. මගේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් like කරන්න, මගේ channel එක subscribe කරන්න.